පැත්තෙන් හඹාගෙන යන තෙමු උරැල්ලට මාවත් අහු වුණා. හැමෝම මේ දවස්වල තෙමු එකෙන් ඕඩර්ස් දානවනේ. ඉතින් මමත් හිතුවා තෙමු එකෙන් ඕඩර් එකක් දාලා බලන්න කොච්චර දුරට හොඳයිද කියලා. මේ තියෙන්නේ මට ආව පැකේජ් එක. මම දැම්මේ මේක ජනවාරි 27 වෙනිදා. මේක මට ආවේ පෙබරවාරි 10 වෙනිදා. එතකොට ඒකට ටයිම් ඩියුරේෂන් එක දීලා තිබුණේ පෙබරවාරි 3 වෙනිදා ඉඳන් 10 වෙනිදා දවස් ඩියුරේෂන් අතර එක දවසක එයි කියලා. හරියටම පෙබරවාරි 10 වෙනිදා තමයි හම්බුනේ. මේකේ තියෙන්නේ පොඩි ටිකක් කොස්ට් එක නිසා ඉතින් රිස්ක් එකක් ගන්න බෑනේ. අත්‍යවශ්‍ය දේවල් දාලා නැත්තම් දුක හිතෙනවනේ. ඒක නිසා ආවත් එකයි නාවත් එකයි කියලා හිතන ඔඩර්ස් ටිකක් තමයි මං දැම්මේ. බලමු ඉස්සෙල්ලම මෙන්න මේක අර ජර්නිං කරන්න නැත්තම් ක්‍රාෆ්ටිං කරන කට්ටිය ගන්නේ අර වැක්ස් සීල් එක, අන්න ඒකේ ස්ටෑම්ප් එකක් තමයි මේක. මේකත් ඒ වගේ සෙට් එකක්. නයි ඒක සීල් එක මීටත් එක්කම තියෙනවා. මං හිතුවේ සීල් එක විතරයි කියලා. ඒකත් ඒ වගේ. ඒ වගේ ඔක්කොම ඒ වගේ 12ක් දාලා තියෙනවා. මං දන්නේ නෑ මොකටද ගත්තේ කියලා මෙච්චර. ඊට පස්සේ මෙන්න මේක ඔය ඩෙනිම් වගේ ලොකු ඇඳුම් වලට දාන්න පුළුවන් කියලා තමයි තිබ්බේ. සෙපරේට්ලි තියෙන්නේ. කරාබුවක් වගේ අර මං හිතන්නේ පින් කරන්න තියෙන්නේ. ආයෙ දැම්මා මෙන්න මේ සොක්ස් පැකට් එක. I think it's cute. අර චූටි ඇන්කල් සොක් එක වගේ මේ වගේ. පොඩි මේ එකක් තියෙනවා. මැටීරියල් එක සොෆ්ට් වගේ. හයක් තියෙනවා. It's cute, හා. ඉතින් මේ ටික තමයි මං ඕඩර් එකෙන් දැම්මේ තෙමු එකෙන්. ඔයාලත් තෙමු එකෙන් ඕඩර්ස් දැම්මද? දැම්ම නම් කොහොමද? දිගටම දානවද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් එන වීඩියෝ එකෙන් හම්බෙමු. බයි.